ඒ පිළිබඳව අපි පක්ෂයේ මධ්‍යම කාරක සභාවේ සාකච්ඡා කරලා අවශ්‍ය තීන්දුවක් ගන්න බලාපොරොත්තු වෙනවා. ඔය ඉතින් එතුමා තරම් කරයි. ඉතින් තුන්කොන් සටනක් නැත්නම් ඉතින් දෙපැත්තක් වෙයි. නෑ ඔහු ඉදිරිපත් වෙන්නේ නැහැ කියලා කොතනකද ඉවත් කියලා. ඉදිරිපත් වෙනවා කියලා තමයි එතුමා ඒකෙන් කියන්නේ. කවුද කියන්නේ? නෑ යා නිකන් චරිතයක් නෙමෙයි නිකන් නමටනේ. එහෙමනම් මහින්ද රාජපක්ෂ මැතිතුමායි කියන්න ඕනනේ. මහින්ද මහත්තයා කියනනේ එතුමා තමයි. නෑ නෑ මහින්ද මහත්තයා කොයි වෙලාවෙවත් කියලා නෑ. මෛත්‍රීපාල සිරිසේන මහත්තයාට දෙන්නේ නෑ කියලා අද වෙනකන් කියලා නෑ. නෑ එහෙම තාම අපිට කියලා නැති දෙයක් ගැන අපිට හිතන්න බෑනේ. නම කිව්වට පස්සේ අපි තීන්දුවක් ගන්න පුළුවන් අපිට. UNP කවුද අපේක්ෂා කියන්නේ සමු? කවුද කිව්වේ? කරුජය සූරිය මහත්තයා ඔය මේ උපදේශක පත් කරගෙන කැමරා ගෙනල්ලා ඔය මීඩියා යුනිට් ගෙනල්ලා තියන් ඉන්නේ නිකන් ඉන්නේ. අජිත් ප්‍රේමදාස ජනාධිපතිතුමා තරගයටත් කරුජය සූරිය කතානායකතුමා එතකොට රනිල් වික්‍රමසිංහ මහත්තයා PN කමටද? මගේ විශ්වාසය මැක්සිස්.